රනිල් තමයි මේ අර්බුදයේ ප්‍රධාන ප්‍රශ්නය. රනිල් අවුරුදු 40ක් දේශපාලනය කරලා ඔහු බලයේ ඉන්නකොට බලේ නැති වෙලාවේ බලේ හැසිරෙච්ච වෙලාවේ ක්‍රියාත්මක කරන්න බැරි වෙච්ච සියලුම දේවල් දැන් අධියරෙන් අධියර ක්‍රියාත්මක කරමින් යනවා. ඔබට මතකද 2001 දී රනිල් වික්‍රමසිංහ අගමැතිවරයා එදා එක්සත් ජාතික පෙරමුණ ආණ්ඩුව ඒ වෙලාවේ රගිනින් ශ්‍රී ලංකා යලිපුදු ශ්‍රී ලංකා කියලා කෙනා අපි වැඩපිළිවෙල එදා මිනිස්සු පරාජය කළා 2004 දී. මේ අරුබුදේ ප්‍රධානම කාරණා මොකද්ද? අපි ගත්ත දවන්ත නායකන්ද ඒ දවන්ත නායකන්ද තමයි විදේශ රටায় දේශීය නායකන්ද තමයි මේ අරුබුදේ ප්‍රධානම කාරණාව. අනිත් පස්සෙන් බැලුවම අපේ රටේ ආර්ථිකය හසුරන්න නිෂ්පාදන ආර්ථිකය සඳහා ගමන්මක නතර කරලා පිටරටින් ගෙන්නලා කනබොන පාරිභෝජික ආර්ථිකය ගොඩනැගීම මේ කාරණා නිසා අපි කල්පනා කරේ මේ රටায় වෙනස් ගමනකට තමයි මේ රට මෙහෙවන්න ඕන. ඒක නිසා මේ ගමන්මක තීන්දුව කරන්න ඕන මේ යන විදියට නෙවෙයි. මේ අරුබුදෙන් ගොඩ එන්න නම් කවුරුත් එකට එකතු වෙලා කෙටි කාලයක් තුල යම් වැඩපිළිවෙලකට එකතු වෙන්න ඕන කියන කාරණාව ඒ වෙනුවෙන් තමයි අපි සාකච්ඡාවට ගණනාවක් පැවැත්වුවේ. සර්වපාක්ෂික අන්තර්කාලීන ආණ්ඩුවක් හදලා කෙටි කාලීන වැඩපිළිවෙලත් එක්ක මේ අරුබුදෙන් කවුරුත් එකතු වෙලා උත්තර හොයමු කියලා මට මතක් වෙනවා. අපි ඒ වෙනුවෙන් හැම පක්ෂ නායකයෙක් එක්කම කතා බහ කරා. TN එකත් එක්ක මුස්ලිම් පක්ෂත් එක්ක දෙමළ පක්ෂත් එක්ක සාර්ථක කතා කරනකොට පාර්ලිමේන්තුවේ කවුරුවක් ගණන් ගත්තේ නැති රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්කත් කතා කරා. රනිල් වික්‍රමසිංහ මහත්තයේ සාකච්ඡාට ආපිලා අපි කවුරුත් ඉන්න වෙලාවේ ඇහුවා කීපෙකම කාරණාව තමයි රාජපක්ෂල ඉන්නකම් මේ ආණ්ඩු කරන්න බෑ ඒවට උදව් කරන්න මට බෑ කිව්වා. උදා පළවෙනි කොන්දේසි තමයි ගෝඨාභයත් අයින් වෙන්න ඕන කියලා. අපේ කොන්දේසි මාලාව ජනාධිපතිවරයාට අයින් වෙන්න කියන කාරණාව අපි කිව්වේ නෑ. අපි කව ජනාධිපතිවරයා යටතේ සර්වපාක්ෂික ආණ්ඩුවක් හදන්න වැඩපිළිවෙල තමයි අපි එකඟ වෙමින් එක කතා කරමින් ගියේ. රනිල් වික්‍රමසිංහ මහත්තයා පළවෙනි කොන්දේසි ඒක එදා රාජපක්ෂලත් එක්ක ආණ්ඩු කරන්න බෑ ජනාධිපතිවරයා විතර ගෝඨාභය ඉන්නකම් කරන්න බෑ කියලා. අපි ඒ වෙලාවේ අහුව රනිල් මහත්තයෝ වර්ධිලාවත් ජනාධිපතිතුමා ගියොත් අයින් වුණොත් කොහමද ජනාධිපතිවරයා පත් වෙන්නේ කියලා පාර්ලිමේන්තුවෙන් කිව්වා. මං කො මේ පාර්ලිමේන්තුවේ බහුතරයක් පොහොට්ටුවේ බසිල් රාජපක්ෂ පාර්ලිමේන්තුව ඇතුළේ ඉන්නවා. නිකම් නිකම් බසිල් රාජපක්ෂට ජනාධිපති වෙන්න වරමක් නේද මේ දෙන්න හදන්නේ අපි මේ බල කරලා ඕටාබි අයින් කරලා කියලා. ආ ඔව් ඒකත් ඇත්ත. බිලියන් 30 40ක් විඳන් කරන්න ජනාධිපතිවරනේ බිලියන් 10ක් 15ක් විඳන් කරලා බැසිල්ට ජනාධිපති වෙන්න පුළුවන්. හා රයිට් එහෙනම් ගෝට ඉන්නු අපි සර්වපාක්ෂික ආණ්ඩුව හදමු කියලා කිව්වා. ඔය සර්වපාක්ෂික ආණ්ඩුව වැඩපිළිවෙලේ සැලකිලි දායකත්වයක් ඔය ආංශික කාර්ය සභාව ගැන ජාතික සභාව ගැන රනිල් වික්‍රමසිංහ දරුවා. දරණ මේ අර්බුදය තව තවත් උස්සන්න වෙලා දේශපාලන අර්බුදය බාට පත් වෙනකොට මෙන්න බලේ පස්සේ පැත්තෙන් ගිහිල්ලා අපි කවුරුවත් දන්නේ නැතුව රනිල් වික්‍රමසිංහ අගමැති වුණා. අගමැති වෙලා ඔහු මේ අර්ගලය පෝෂණය කරන්න ඕන කියලා කිව්ව අර්ගලයට පහසුකම් දුන්නා. ඒ අර්ගලේ තවත් උස්සන්න වෙන ගමන් ගමන ගිහින් පස්සේ නිකම් නිකම් ඔඩක්කුවට පහත් වුණ ජනාධිපති ධූරයත් පොහොට්ටුවේ 134ක් අත උස්සලා පොහොට්ටු විතරක් නෙවෙයි තවත් අය අත ඉස්සුවා. අත උස්සලා ඔය ජනාධිපති ධූරයට පත් වුණා. අද රනිල් වික්‍රමසිංහ මොකද්ද කරමින් සිටින්නේ? මිනිස්සු හිතනවා රනිල් වික්‍රමසිංහ උත්තරේ කියලා පොහොට්ටුවේ ඔය මොළ මොළයක් නැති මිනිස්සු හිතනවා නම් පාර්ලිමේන්තුව වන් රනිල්ලුයි කියලා උත්තරේ කියලා හිතනවා නම් මේ අර්බුදය මහා දවන්ත ලේවැගිරීමකින් තමයි අවසන් වෙන්නේ. මේ යන විදිහට නම් යන්නේ රනිල් උත්තරේ වෙන්නේ කොහමද? රනිල් තමයි මේ අර්බුදයේ ප්‍රධාන ප්‍රශ්නය. රනිල් අවුරුදු 40ක් දේශපාලනය කරලා ඔහු බලයේ ඉන්නකොට බලේ නැති වෙලාවේ බලේ හැසිරෙච්ච වෙලාවේ ක්‍රියාත්මක කරන්න බැරි වෙච්ච සියලුම දේවල් දැන් අධියරෙන් අධියර ක්‍රියාත්මක කරමින් යනවා. ඔබට මතකද 2001 දී රනිල් වික්‍රමසිංහ අගමැතිවරයා එදා එක්සත් ජාතික පෙරමුණ ආණ්ඩුව ඒ වෙලාවේ රගිනින් ශ්‍රී ලංකා යලිපුදු ශ්‍රී ලංකා කියලා කෙනා අපි වැඩපිළිවෙල එදා මිනිස්සු පරාජය කළා 2004 දී. එදා ජනතා විමුක්ති පෙරමුණ නායකත්වය විමල් සහෝදර ඇතුළු කණ්ඩායම එදා ඒ ගමන්මග වෙනස් කරන්න නායකත්ව දී රනිල්ගේ ආණ්ඩුව අවුරුදු 2යි මාස 2යි දවස් 2කින් ගෙදර යවුවා. ඒ අවුරුදු 2යි මාස 2යි දවස් 2කින් කරගන්න බැරි වෙච්ච වැඩ ටික අද පියවරෙන් පියවර ඉස්සරහට එනවා. දැන් මේ දවස්වල යනවානේ ආශ්වාසුම කියලා එකක්. ආශ්වාසුම නේ ආස්බැඳුම. මේ ආශ්වාසුම පනත පාර්ලිමේන්තුවේ ගෙනාවේ 2002. 2002 තමයි උත්සාහ කරේ සමෘද්ධි ව්‍යාපාරය ඒ වැඩ සටහන් සම්පූර්ණයෙන්ම නතර කරලා වෙනත් කූඩප උඩ උරුපක්‍රමයක් ආශ්වාසුම ජාතික සභාව හරහා ක්‍රියාත්මක කරන 2002 දී අනිල්ට එදා කරන්න බැරි වුණා. 2015 දී ආයෙත් උත්සාහ කරා. 2015 ආවට පස්සේ ඒක ජනතා විරෝධයෙන් සහ ආණ්ඩුව ඇතුළත පිටි විරෝධයන් තුළ අකුල ගන්න සිද්ධ වුණා. මෙන්න බලේ අසපූර්වට කිසිම හිලිකිතයක් නැතුව
පොහොට්ටුවේ මන්ත්‍රීවරුන්ගේ අත උස්සලා ආශ්වාසෙම කියලා මහා නසරාණි දෙයක් කරලා මහා අර්බුදයකට රට දැන් තල්ලු කරමින් යනවා. අනිත් පැත්තෙන් බැලුවම රනිල් වික්‍රමසිංහගේ ඉතිහාසයේ හැමදාම කියවන රාජ්‍යආදල විකුණන්න ඕන්ට අත තියන්න බැරුවනේ ප්‍රධාන රාජ්‍යආදල කිහිපයකට විතරයි. ඒකෙන් ප්‍රධානම දෙයක් තමයි රනිල් අයියාන්ටෝ ඒ කාලේ බලාපොරොත්තු වුණා මේ රටේ ආර්ථිකය උසාවදමනේ ප්‍රධාන කුළු තුනක් වෙච්ච මේ බැංකු තුන විනාශ කරන්න. මහජන බැංකුව, ලංක බැංකුව, ජාතික ඉදිරිගිරින් බැංකුව කියන්නේ අපේ රටේ ආර්ථිකය උසාවදමන මහා දෙවැන්ත කුළු තුන. ඒ රට වැටිච්ච හැම මොහොතකදීම ආර්ථික විද්‍යාව සංවර්ධන බේසංගලදී උදව් කරපු ආයතන තුන, ඒ ආයතන තුනට අත තියන්න බැරි වුණා. අවස්ථා ගණනාවකදී උත්සාහ ගත්තා. එදා ඒ වෘත්ති සමිති දේශපාලන බලවේග වල නායකත්වයෙන් සායක ආපස්සට හකුලන්න පුළුවන්කම ලැබුණා. හැබැයි මේ පින් ජනාධිපතිවරයා හිමින් සීරුවේ මේ බලයට ඇවිල්ලා කිසිම ජන පදනමක් නැතුව පරමාධිපත්‍යයක් නැතුව හිමින් සීරුවේ මහ බැංකු පනත ස්වාධීන කරනවා කියලා පනත පාර්ලිමේන්තුවේ ඒ කණ්ඩායම් අත උස්සලා ඒ පාර කපාගෙන දැන් මේ සතිය බැංකුත් වහගෙන රටත් වහගෙන ඒ ගමනට අවශ්‍ය පාරක බඩ සූදානම් වෙනවා. දේශීය ණය ප්‍රතිහුගත කිරීමේ කියන ලේබලයට මුලා වෙලා රනිල්ට අවුරුදු 40ක් කරගන්න බැරි වෙච්ච දේවල් පොහොට්ටුවේ අපේ ජන්දෙන් ගිය මන්ටුරුන්ගේ අත උස්සලා සිද්ධ කරන්න එළඹෙන සෙනසුරාදා ඉරිදායි සූදානම් වෙලා තියෙනවා. 2015 දී මහ බැංකුවට කෙලියා ඉතිරි බැංකු ටිකට මේ පොට්ටේ මන්තුරුන්ගේ අත උස්සලා පින් ජනාධිපතිවරයා කරන්න සූදානම් වෙන්නේ. ඒක නිසා අවුරුදු 40ක් තිස්සේ මේ ආර්ථික ගමන් විනාශ කරපු ආර්ථික ගමන් මගෙන් වෙනස් වෙන්න ඕන වෙලාවක නැවතත් ඒ ගමන් මගම ගෙහින් මේ රට මහා දවන්ත විනාශයකට තල්ලු කරනවා. ඒක නිසා මතක තියාගන්න රනිල් මේ ප්‍රශ්නයට උත්තරය නොවන වග රනිල් මේ ප්‍රශ්නයට උත්තරය නොවේ. තනියගේ වැඩ පිළිවෙල උත්තරේ නෙවෙයි, උත්තරය නෙවෙයි රට තවත් අර්බුදයට තල්ලු කරන ගමනක් මිසක් වෙනත් කාරණාවක් නෙවෙයි.